SL Bio YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාව අදත් මගේ එපිසෝඩ් එකට තමත් ආදරෙන් පිළිගන්නවා. iPhone use කරන අපේ යාළුවන්ට වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අද මම channel එකෙන් අරගෙන ආවේ. YouTube එකෙන් කොහොමද වීඩියෝ එකක් ඉතාමත් ඉක්මනින් ලේසියෙන් download කරගන්න කියලා මම මේ වීඩියෝ එක විරුද්ධව ඔයාලට කියලා දෙනවා. ඉතින් තාම ඔයත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න කියලා ඉල්ලන ගමන් අපි එනම් යන් අද වීඩියෝ එකට. ඉතින් මෙතෙන්ද ඔයාලට මුලින්ම කරන්න තියෙන ඔයාලගේ Apple phone එක භාවිතා කරලා App Store එකට යන්න ඕනේ. එතන තමයි අපිට application ගන්න තියෙන තැන. ඉතින් App Store එකට ගිහිල්ලා අපි search කරන්න ඕනේ Blackhole Splitter කියලා නම. ඉතින් මේක තමයි application එකේ නම Blackhole Splitter. ඉතින් මම මේ විදිහට Blackhole Splitter කියලා search කරලා ඒ application එක මගේ phone එකට මුලින්ම install කරගන්නවා. මේ application එකේ තියෙන capacity එක ඉතාමත් පොඩි එකකින් ඉතාමත් ඉක්මනට අපේ phone එකට මේක install වෙනවා. ඉතින් install වුණාට පස්සේ ඔයාලට මේ විදිහට open කරගන්න පුළුවන්. ඉතින් application එක ඒ විදිහට open කරාට පස්සේ මට මෙන්න මේ විදිහට message එකක් එනවා would like to send you notifications කියලා. ඉතින් ඒක allow කරන්න. ඊළඟ step එක විදිහට අපි කරන්න ඕන අපේ YouTube application එක open කරගෙන අපි download කරන්න බලාපොරොත්තු වෙන වීඩියෝ එක open කරගැනීමක් කරන්න ඕනේ. ඉතින් මමත් මේ විදිහට පොඩ්ඩක් search කරලා එක channel එකක් හොයාගත්තා. ඒ channel එකේ තියෙන art video එකක් මම download කරලා පෙන්නන්න තමයි ඔයාලට දැන් හදන්නේ. ඉතින් ඊළඟ step එක විදිහට අපි මේ වීඩියෝ එක open කරගත්තට පස්සේ ඔයාලට පේන විදිහට මේ වීඩියෝ එක යටින් පෙන්නනවා share කියලා icon එකක්. ඉතින් මේ share කියන icon එක click කරාට පස්සේ අපිට මේ වීඩියෝ එකේ link එක ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට කරන්න ඕනේ අපි මේ link එක ලබාගෙන link එක copy කරගැනීමක් කරන්න ඕනේ. link එක ඒ විදිහට copy කරගත්තට පස්සේ අපිට ඊළඟට කරන්න තියෙන්නේ අපේ Blackhole Splitter application එක open කරගෙන ඒකේ මැද තියෙන අර සුදු පාට රවුමට එකපාරක් tap එකක් දෙන්න ඕනේ. ඉතින් මේ රවුම එකපාරක් tap කරද්දී ඔයාලගෙන් අහනවා මේ YouTube එකේ වීඩියෝ link එක අපිට Blackhole Splitter application එකට paste කරන්න allow කරනවද කියලා. ඉතින් ඒකට allow දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට තව message එකක් එයි මේ Blackhole Splitter application එක අපේ photo gallery එක access කරන්න අපි අවසර දෙනවද කියලා. ඉතින් ඒකත් අපි allow කරන්න ඕනේ. ඉතින් මේ විදිහට allow කරාට පස්සේ ඔයාලට පේන ඇති මගේ වීඩියෝ එක මෙන්න මේ විදිහට download වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ විදිහට වීඩියෝ එක 100%ක්ම අපිට download වුණාට පස්සේ මගේ photo gallery එකට මේක automatically save වෙනවා. ඉතින් එහාට කරන්න දෙයක් නැහැ. අපිට මේ app එකෙන් අයින් වෙන්න පුළුවන්. ඉතින් ඊටම සරල process එකක් තමයි මේකේ තියෙන්නේ. වෙන කතන්දර මුකුත්ම කරන්න දෙයක් නැහැ. අර විදිහට අපි YouTube එකේ link එක copy කරගෙන මේ application එකට paste කරන්න විතරයි තියෙන්නේ. එතකොට automatically ඒක download වෙනවා අපේ photo gallery එකට. දැන් ඔයාලට මම පෙන්නන්නම් මම download කරපු වීඩියෝ එක. මේක තමයි මම download කරපු වීඩියෝ එක. ඉතින් ඔයාලට පේනවා ඇති කිසිම quality එකේ අඩුවීමක් මේකෙදි සිද්ධ වෙන්නේ නැතුව මගේ phone එකට මේක ඉතාමත් ලේසියෙන්ම download කරගන්න මට හැකියාවක් ලැබුණා මේ application එක through. ඉතින් වීඩියෝ එක හොඳයි නම් මගේ වීඩියෝ එකට like එකක් දෙන්න. ඒ වගේම මගේ channel එකෙන් ගේන contents හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. මොකද ඉස්සරහට මේ වගේ tech videos ගොඩක් මම මගේ channel එක ඉස්සරහදී ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අදට කියෙල්ලෙන්නම් මම SL Bio.